Guys, welcome to back my SPP vlog channel එකට. ඉතින් අද වෙයි ෂොප් එක තියෙනවා. ඉතින් අද මම ස්පිනර් එක කරකවන පාට කනවා. මොන පාටයිද? මං නම් අස තැඹිලි පාට වගේ පැන්ට් ගහගන්න. ඒත් කමක් නෑ. අපි බලමු එහෙනම් ස්පිනර් එක කරකවලා ඊට පස්සේ ඉතින් අපි 24 hours මොන කෑමද කියලා අපි දන්නේ නෑ. එන පාටක් තමයි. ගිහලා බලමු. බලමු. බයි බයි ෂොප් එකලත් මගේ ජීවිතේ. ජය වේවා. 4 hours later. අయ్యෝ ගයිස්, ආපු පාර හරිම සුන්දරයි. මට නිදිත් මතයි. තව ගොඩක් දුරයි. සුදු ලැඳක් පෙනෙයි. නෑ නෑ මේ දැන් කොහමද වෙලාව 7:30යි. මං කොහොම හරි අටට අටහමාරට වැඩේට යනවා. හැමදේම අටට අටහමාරට කියලා නමයට තමයි. නෑ කොහොම හරි උදේ කෑම උදේ ආයි චුට් ඩෙසර්ට් එක මොන හරි කනවා. ඊට පස්සේ ආයේ දවල් රෑ. දවල්ට නම් රාමෙන් තියෙනවා ගයිස්. මොන හරිම දවල්ට කරගන්න පුළුවන් ඒත් රෑට තමයි අවුල්. උදේටත් අර සීරියල් බාර් එක තියෙනවනේ කළු මැජික් සීරියල් බාර්. නෑ අපි ගම්මිරිස් දාලා කමු. ගම්මිරිස් බ්ලැක් කොකා කෝලා තියෙනවා. එහෙනම් ඉතින් මට බත් නැතුව හරි ඉන්න පුළුවන් කොකා කෝලා තියෙනවා. ඒක තමයි. මං නිදිමතෙන් නිදිමතෙන් තමයි වීඩියෝ එක කරන්නේ ඔක්කොම හතට හැරෙන්නේ. හරි අපි වැඩි කතා නැතුව එහෙනම් වීඩියෝ එකට යන්. මෙහෙ නෙවෙයි අපි වීඩියෝ එක කරන්නේ වෙනත් පළාතක. නෑ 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 වෙනත් පැත්තේ. නෑ පැත්ත කියන්නේ අපේ එහා ගමේ පිළියන්දල දන්නවනේ. කොහොම හරි මගේ ෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා. එයා කැමරාමන්. වැඩි කැමති නෑ මූණ දෙන්න. හරි කොහොම හරි එහෙනම් අපි වීඩියෝ එකට යන්. අදත් සමුගන්න අපි පටන් ගන්නවා වීඩියෝ එක. 1000 years later. Guys, මේ මට ගන්න දෙයක්. Oh, sorry. මේකේ බිස්කට් එක කරන්න පුළුවන්. ඕගොල්ලෝම කියන්නේ මේක බ්ලැක් කලර් නේ. මේ දුඹුරුයි තුවන් ඒක. ඒක දුඹුරුයි. ඒක වැඩක් නෑ. මෙතනින් තියෙනවා බ්ලැක් කලර්. බ්ලැක් කලර් ඉවරයි. මේක සෝසා පාට. සෝසා පාට හරියන්නේ නෑ. මේකේ බ්ලැක් නෑ වඩු ඉවරයි. කොහොමද ඇවිල්ලා නෑ කොහොමද? මේක නම් මොනවා වෙනවද දන්නේ නෑ ගයිස්. එක්ස්පයර් එකක් පැනලා ඇති ෂුගර් එකටම. කාලෝ එක ඔරියෝ එක ශ්‍රී ලංකා. 2025 අටවෙනි මාසේ. අටවෙනි මාසේ පහු වුණානේ. ආ නෑ නෑ පස්වෙනි මාසේනේ. හරි එහෙනම් අපි කමු. බලමු මේක කලුද. බලමු. මම ෆෝන් එක බලමු. කාලෝ එක බ්ලැක්. මේ අයින් කරන්න වෙනවා මට. ඔව් ෂිට්. කන්න පුළුවන් නේ ගයිස්. මේ කන්න පුළුවන්. ඈ පෙඟිලා මේ. මේ මට මේක කන්න ඕනේ. පොඩ්ඩක්වත් කන්න බෑ ගයිස්, ඒක ඇල්ලුවත් ෆේල් වෙනවා. කොහොම හරි අපි කෑවා. චියර්ස්. අපි දැන් යන ගමන් ගයිස් දැන් ඉන්නේ අපි බායි. එහෙනම් අපි සෙට් වෙමු ගිහිල්ලා ඉවරලා. හායි ගයිස්, අපි යන ගමන් ඉන්නේ ජලාශයක් තියෙනවා. ඔව් මේ කකුල නවාගත්ත පොඩ්ඩක්. ඒ කඩ වහලත් වගේ අපි ගිහිල්ලා බලමු. මොකද්ද කියලා. අලුතෙන් සුදු ඉරක් දාලා. ඒ පාර වයිමු. අම්මට හුඩු. දඩාර ට්‍රැක්ටර් එක එනවා.. වයින් යන්නේ. හරි ගියා. ඔන්න මම පැත්තේ. ඕකේ ගයිස්, වම දකුණ වම දකුණ. ඕ මේ පැත්තේ යන්. යා. අර ඕකේ යන්. කෙහෙල් ගෙඩි තියෙන ඉස්සරහා. හරි එහෙනම් අපි පුච්චිඩි සෙට් වෙමු. පුච්චිඩියනේ. බයි. හයි ගයිස්, ස්පොට් එකට යන ගමන් ඉන්නේ. ඉතින් කොළමුන්න පුච්චිඩිය. මේ වෙද්දි තියෙනවා කිසස් සෙට් එක. ඉතින් ඇතුළට ගිහිල්ලා බලමු. බඩු ලිස්ට් එක තියෙනවා මෙහෙම අපි ලියාගත්තා. එක සැරේ ගන්න බැලුවේ. ඉතින් යන් ඩිස්කවුන්ට් එකකුත් තියෙනවා. බලමු කළු පාට කෑම වලට නෑ. හරි බයි. ගයිස් අපි ඇතුළට ආවා. අන්න අතන ඕලෝ එක තියෙනවා. මෙතන මේ මිදි තියෙනවා කොළ පාට. මෙතන මොකුත් නෑ. ආ මේ තියෙන අර මේවා. මොනවාද සූර්යකාන්ත මල් වල ඇට. මේක බාබකියු දාලා වගේ එකක් තියෙනවා. මේකේ චොක්ලට් එකක් ගන්න පුළුවන් මේකේ. ඔව් ගයිස් මේක චොක්ලට් එක ආ ඒක බ්ලැක් කලර් නෙමෙයි. Black colour. Guys මේක බ්ලැක් කලර්ද? නෑ බං බ්ලැක් කලර් නෙමෙයි. ආ බ්‍රවුන් බ්‍රවුන්. බ්‍රවුන් බ්‍රවුන් සෝරි. අපි යන්න අපි යන්න. මේ කලරින් එකක් ගමුද? මේ මේ හදිසියේ හරි නෝන්. නෑ නෑ කොළ කරන්න නෝ. ඔව් ඉතින් කලරින් එකක් කොහෙද එක සැරේ පාවිච්චි කරන්න පුළුවන්. අනේ ගයිස් රන් වටවල තියෙනවා බ්ලැක් කලර්. ආ මේ තියෙන්නේ. ආ මේක මේ මේක නෑ කිව්වේ. නෑ නෑ මේක නෑ මේ තියෙන්නේ. ඒක නැති වුණොත් නම් මං දැන් හරිනේ ඒක නෑ. මේක නෑ හැබැයි අපිට කන්න බෑ. ඔව් මේක කන්න බෑ මේක. මේක මොන පාටද කියලා මට මතක නෑ. මේ පාට බං මේ තියෙන්නේ. ගයිස් අඩෝ බ්ලැක් කලර්. ඒ 150යි. මෙන්න මේක නම් බ්ලැක් ගයිස්. ඔයගොල්ලෝ මොනවා කිව්වත් මේක බ්ලැක්. මේක කන්න පුළුවන්. ඔව් මේක කීයද? 300. අම්මා. ආ ඒව තමයි. ඉතින් ඔහොම ඉන්න බලන්න අපි ෆෝන් එක කියනවා. නෑ. අපි ගාන බලමු. ඔහොම ඉන්න ගයිස් අපි පොඩ්ඩක් ගාන පොඩ්ඩක් බජට් එක 3000යි 2000යි බලමු. ඩාර්ක් චොක්ලට් නම් කන්න බෑ. හරි බලමු. හායි ගයිස් අපි දැන් ගන්න හදන්නේ මේ සීරෝ එක ගන්න. මොකද? සීරෝ සෙට් එක නෑ. මේ ෂුගර් ෆ්‍රී නේ. කමක් නෑ. සීරෝ බෑ බෑ මේ මේකක් ගමු. අපිට මොකද අරගත්ත එකේ නූඩල් එක කද්දි ආ මේගොල්ලන්ට ඇහුණා මන්ද ඒක. හරි ගයිස් අපි ගත්තා පානීය ජලය මේක කළු පාටයි. මේක 300 මේක 400 මේක 500. ඔව්, 300 එකක් ගන්නවද? 300 481 ගන්නවා. 481 ලොකු වැඩි. මේක මදි වෙන්නේ. ආ. නෑ හැබැයි අපි මේ මොකද තව මේ 300 නේ 1000. ඒක 1000 300ක් ඉතුරු 700යි. නූඩල් රාමෙන් එක 700ක්. 1600ක් ඉතුරු. 700යි 1700ක් ඉතුරු 1700 නේ. මේ මේ ගයිස් අපි ආසම පානේ. නෑ යකෝ. ඇයි? ආ ඕක ඒක මේක බ්ලැක් කලර් කොහෙද? කියන්න බැරි. කියන්න බැරි කොහෙද? හරි හරි ගයිස් කොහොම හරි. මේක තියෙන මේක තියෙන ඔක්කොම මේක බ්ලැක් නෙවෙයි මේක හැදුවන් පස්සේ වෙන පාටක්. හරි ගයිස් එහෙනම් අපි තව බඩු ගද්දි ඔයගොල්ලන්ට පෙන්නන්නම් මොකෝ වෙලා යනවා. මෙතනින්. ඔව් බලමු එහා පැත්තට බීම සෙක්ෂන් එකේ මේක විතරයි. බයි. චුට්ටක් වෙන්නට මොකුත් වෙන්නේ නෑ. නෑ, මේ මගේ කකුල හරි. මොහොම ගන්න නැත්නම් නිකන් මෙහෙම ෆෝන් එක අතේ තියන්න. එන එන එන. ගයිස් අපි කළු කෑම තියෙනවා අපි ගහන්න යන්නේ. Oh my God. මේක නෙවෙයි බං. ඔව් බ්ලැක් කලර් නේ. ඔව් ඔව් මේ වැඩි ඒක කන්න ඕනේ අනිත්. ෂුවර්ද මේක බ්ලැක් කලර් ඔව් කියලා? ඔව් ඔව් මං කාලා තියෙනවා. චොක්ලට් මුස් මේ කීයද? 245. ඊට වඩා හොඳ අර ගිහලා අරකක් ගමු. 245. ඔව්. ගයිස් මේක 245 බජට් එක හරියන්නේ නෑ අපිට. අපි ඉතින් ඉතින් අපි නේද චොක්ලට් පේනක් ගමු, චොක්ලට් කේක් එක. ආ අර කල ආවේ මේ ඉඳලා අය කියන්නේ ලොකුයිත් එක්ක. කැරමල් ෆ්‍රෙෂ් එක තියෙනවා. ඒක 220යි. බ්‍රවුනිස්. කො? ඒ බ්‍රවුනි මික්ස් එකද බ්‍රවුනිද මේ? ඒක බ්‍රවුනි මික්ස් එක. ඒ විදිය ආ මික්ස් එකක්ද? කොහොමද? ඒ බං මට ඉතින් ඔය තමයි. මල්ල ඔය පපුවට අත තියලා බලන්න. මේ මොන පාටද? කළු. ඒ බය. ඔය කියාවේ මං. ගයිස් මේ අපි ලිස්ට් එක කියවලා බලන්න. ඔයගොල්ලන්ට පේන්න. හරි කමක් නෑ. බයි. නෑ. ගයිස් උදේ පාන්දර කඩේ වහක් 10යි හරියටම 10ට විනාඩි 4යි තියෙන්නේ. ඉතින් තව ඉස්සරහින් යන්න. පොඩි පාර. මේකට ඇතුල් වුණොත් ඉවරයි බල්ලෝ සෙට් එකක් ඉන්නවා නේ. ලැබ්‍රඩෝර් ඒ බල්ලෙක් නේද? මං දන්න හොරිය. ගියා ගියා ගියා. ගයිස් මාස්ක් එක දාන්න. ඒ ඇයි මේක වහලා තියෙන්නේ දන්නේ නෑනේ. දැන් නෑ. අපි බිස්නස් එක කරමු. ඉඳලා. ඒක නෑ. නෑ. කක්ක බෙට කක්ක බෙට. කොණ්ඩේ කළු ආ කොණ්ඩේ කළු. යා. බයි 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 බයි. ඉතින් ඒ පාර පයින් යන්නේ. ඌ හැප්පුණා නම් මං දන්නේ නෑ. ඔය මේ සුදු පාරේ යන්න ඉතින් යන්නකෝ. අන්න මේ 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 වම් පැත්තේ ගිය ගියාම පයින්. අපි යටට කරා යටට කරා. ගයිස් මෙන්න මේක තියෙනවා. ආ මං 200 මං කිව්වේ ඒක. මේ මෙතන මේ ඒක චොක්ලට් එක කටින් මේක ගන්න පුළුවන්. යන් බලන්න. ඩෝනට්. අයියෝ ඒ මට නම් බඩගිනි මේ මේව දැක්කම මාර බඩගින්නක් එනවා. මේ ගණන් ගයිස්. හරි එහෙනම් මොකද්ද මේ ගන්නට මේ උඩම කපන්න. මේ උඩම කපන්න වෙනවා. මේ මේක ගත්තොත් මේක සුදු. මේ මේ මේක ගත්තොත් මුල් කෑල්ල වල කන්න පුළුවන්. නෑ මේකත් ගත්තොත් මේක කොහෙද මේක උඩ විතරයි අර යට සුදු පාටයි සුදු පාටයි පාට පාට හරි. එහෙනම් මේක ඔව් ඒක දැන් මං කිව්වේ මේ මේ මේක මේකක් ගමු. මේක හදිස්සියේ හරි ඇතුලේ වෙන පාටක් නෑ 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 මං කාලා තියෙනවා. ඒ කොල්ලෝ මේක මුල් උඩම හැබැයි කපන්න ඕනේ නේද? මේක ආච්චිට දාන්න. උඩ උඩම කපලා මේක හැබැයි ඉතින් අපි අහන්න කොළ පාට තියෙනවා. මෙච්චර ආයේ තව නෑ. ඔව් තව නෑ තව නෑ. මේක ඇතුළත් කළු පාටද? කළු පාට කියන්නේ ඔය කොෆි. කොෆි. ඔව් මේක ඕනේ. මං කිව්වේ ඒක. නෑ සුදු පාටද කියන්නේ. ඒ ඒ එළිය රැපරේ විතරයි. ඇතුලේ කළු පාටයි. මේ රැපරේ කෑල්ල තියෙන්නේ. නෑ ඇතුලේ තියෙන්නේ ඔය. නෑ නෑ රැපරේ මේ මේකට රැපරේ තියෙන්නේ අර. නෑ ඔක්කොම ඔව් රැපරේ රැපරේ. මේ අර මේ හැම එකේම තියෙනවා නේ මේ. මේක ගම් මං නම් ගියා. හැබැයි මේක ඒ පොඩි හැබැයි නේ. ඔව් පොඩි, ඒක මම කිව්වේ ඒක. ඉතින් ඒත් මේක මේක ඊට වඩා පොඩි. ඇයි මේක ගොඩක් තියෙනවනේ. මේක කීයද? 220යි. ඉතින් 220. 220යි. ඒ ඒ අර මං කියන්නේ සයිස් එක. ඉතින් මේක ලොකුයි. ආ. ඉතින් 200 දීලා මේක ගමු. එතන මේක දෙකම ගමු. දෙකම. මේ ඕනේ. ගයිස් දැන් අපිට ඉතුරු වෙලා තියෙන්නේ බජට් එක 10යි 1000යි 100යි 200යි 100යි 200 250යි ඒ අමිතේ 200 250 60 70 170 290 290 100 290 200 390 1390ක් තියෙනවා. 1390ක් තියෙනවා. හරියටම 1390 10ක් තියෙනවා. ගන්න පුළුවන් නේ. 1300 එතකොට 1400 කොහොමද කැච් එක? එහා පැත්තේ ඉඳලා කැමරාව ගයිස් දැන් අපි කන්න යන්නේ මේක. යමිතේ. අයියෝ. දැන් කන්න යන්නේ මේක. මේක මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ යට කඩ්ඩම් පෙන්නන්නම්. කොහොමද කැඩිල්ල? ඒ මේක ගල්ලා. හරිනේ. උඩ සුදු පාටයි බං. ඒ ටික කවන්න ගල් වෙලා හින්දා ලේසි. මේ සුදු නෙවෙයි ගයිස් මේ. අයිස් අයිස් ඒ අයිස්. මේක. කොබ්බය. කමක් නෑ ඉතින් 50. දැන් කොහොමද අයින් කරන්නේ? අයින් කරන්න බෑ මේවා. කන්න පුළුවන් කෑලිත් එයි එළියට. මේ මෙහෙම මේ ටික අයින් කරගමු අපි. හරි මේ අපි එක්සෙප්ෂන් එකක් හදා ගන්නවා. මේ සුදු පාට කෑලි අයින් කරලා මේ කෑලි දෙක කෑවට කමක් නෑ. බෑ. එහෙම බෑ. නීතිය සැරයි, නීතිය සැරයි. එහෙම කරන්න බෑ. එක්සෙප්ෂන් එකක්. බෑ. ඒ උඩි. ඒ මේ කන්න බෑ. නෑ නෑ. එහෙම කටේ දාගන්න බෑ ගයිස්. මේ අපේ මේ කළු පාට කෑලි තියෙන මේකේ. මේ මේ මේක ගයිස් මෙන්න මෙතන කළු බෝලයක් තියෙනවා. රහක් නෑ. මගේ අතේ තනිකර කළු බෝලයක්. මේ මෙතන. මේ කළු බෝල. පී ගන්නවා වගේ අප්පා. මේ අපි මෙහෙම කරමු. මේ දෙක කන්න නැතුව චැලෙන්ජ් එක ඉවර වුණාම ගමු. ඔව්. කරන් දෙන්නේ. නෑ කන්න නෑනේ. ඔව් කරන් දෙන්නේ. ආ මේ මේක චොක්ලට්. එහෙම අවි ගහකුත් තියෙනවා නේ. මයි ගහ. නෑ නෑ කෑවේ නෑනේ කමක් නෑ. දුකයි බං. ගයිස් හදිස්සි බං කිව්වට ගන්න එපා කියලා මේක. අනේ මං මේ මං ඉස්සෙල්ලාම කළු කෑම කන්න ඕනේ කියලා මේක තමයි ආවෙත් අපිට. මං කිව්වේ මෙහෙම සීරියල් බාර් එකක් තියෙනවා කියලා 4GB. මේක නම් 10GB තමයි. දැන් හරිනේ සිංගල් බාර් 4GB. ඕක වීඩියෝ කරලා YouTube එකට දාද්දි මගේ අර MB ගාණක් කියලා GB ගාණක්. 4GB එකක් කාලා මදි හරියට. 10GB එකක්වත් කන්න ඕන. දැන් ඉතින් මේ ගිහලා අපි මං කිව්වා කන්න එපා කියලා. මේ මේ බොරු කියන්න එපා. කිව්වා බ්ලැක් චොක්ලට් එකක් ගන්න කියලා. නෑ ගත්තේ නෑ. ඒත් ඉතුරු ටික ගන්න. හරි මට ගිහලා එන දාමු. ආ කියන්න බෑ. මේක කලගෙඩියයි. අම් නම් කලින් ආයෙ දාන්න. තුන් සැරයක් කියවා. අම්. අයියෝ ෂේ ඔය කටට දාලා පරාදමයි කරන්න ඕනේ. ෂේ මම දැන් ඔක සික්කලා.. යන් ඒක ෆ්‍රිජ් එකට දාමු. මේ ගයිස් අපිට චොක්ලට් මූස් එක ගන්න බැරුණා. මෙතන තියෙන භාගය කොලෙක් තමයි. ඒක මෙලෝ රහක් නෑ. මම කිව්ව ගන්න එපා කියලා. නෑ, ඒක මම නෑ, මම කිව්ව ගන්න එපා කියලා. ඉතින් ඔයා කිව්වද සීනි වැඩි ඒ රහ නෑ කියලා. නෑ, ඒ එක දිගට කෑවාම. ඒ කොහොම හරි කෑවහම ඒක තියෙනවා. තියෙනවා. රංගන වෙද මහත්තයා. මේ කාලේ මේ කාලේ. ඌ ගයිස් එහෙනම් අපි එළියට ගිහලා සෙට් වෙමු. බායි. මං යන්නයි හදන්නේ. පිළිවෙල දැන් අත දාන්න ඕනේ. මං එහෙනම් ස්පොට් එකට ගිහිල්ලා දවල් කෑම රාමෙන් නූඩල්ස් බ්ලැක් එකක් බලමු තියෙයිද නැද්ද කියලා. පර්ස් එක ගත්තා. අපි ගියා. ජය වේවා. ගයිස් යන්න හදන්නේ පන්තියක්. අයියෝ. ගයිස් මෙතන නෑ මම අර කෙලි. නෑ නේ අපි යන් කඩේ වහලා ගයිස්. මෙතන ඇරලා වුණාට මේ ගෙදරක් අර එහා පැත්තේ තමයි ඕපන් කියලා ගහලා තිබ්බට කඩේ වහලා කඩේ වහලා කීල්ස් එකට ආවා. මේ කඩේ වහලා කොරියන් රාමෙන් ඊයේ ඇරලා තිබ්බ අපරාධේ. ෂිට්. මගේ රත්තරන් යාළුවනේ අද අපිට නැති වී යනවා. ඇත්තටම කිව්වොත් වීඩියෝ එක මෙහෙම නවත්තන්න කියලා හිතුවේ නෑ වීඩියෝ එක. ඔව් අපි එහෙම නවත්තන්නේ නෑ, අපිට ටොපි හම්බුණා. ඔව්, මෙහෙම පොප්කෝන් එකක් තියෙන. මේක නම් කීයද? අම්මා අම්මට 640. 640ක්. අපි ටොපි එකයි රාමෙන් එකයි රාමෙන් කඩේත් වහලා ඇත්තටම අන්තර් අසරණ වුණා. බජට් එකේ ගානට කොහොම හරි කරගන්න බැරි වෙයි. තාත්තෙන් සල්ලි ඉල්ලගන්න වෙයි. ඉතින් කමක් නෑ. අපි බලමු ඉස්සරහට මොකක් වෙයිද කියලා. හායි යාළුවනේ, මේ අපි මේක ගත්තා. මේ මින්ට් එකක් තියෙනවා මගේ ළඟ. සෝයා සෝස් කරන් දෙයක් නෑ. බායි. අපි ආයේ හදද්දි. අලු බං නූඩල් එක කරනවා. ගයිස් මේ අපි බව්වා. පීස් මැක්කෝනි මෙයාගේ දැන්. මොකද? ගයිස් මේ මෙන්න මේක තමයි අපි ගන්න හිතුවේ. මේක ගොඩක් අපිට ගන්න බැරි වුණා, වෙන තැනක් තිබ්බෙත් නෑ. ඉතින් මේක තමයි ගන්න පුළුවන් වුණේ. අපි සෝයා සෝස් එකකුත් ගත්තා. මං අපි ඔයගොල්ලන්ට පෙන්නන්න. සෝයා සෝස් එකකුත් ගත්තා. රුපියල් අඩු ගානට ගත්තා නෑ බඩු. සුපිරි අපේ ගෙදරත් එකක් තියෙනවා. කොහොම හරි මේක කන්න ඕන සැරටම. අම්මා ලීසා ලීසයි ලීක්සුයි දෙකම එකට හම්බුණා. තෝ හායි කියලා බං. බායි. හරි හරි ගයිස්. අපි ගිහිල්ලා ගන්නවා අපට. මේ පස්සේ ගිහින්. හරි එහෙනම් බායි. ආයි මේ හදද්දි සෙට් වෙමු. ගයිස් මේ අපි බව්වා. පීස් මැක්කෝනි මෙයාගේ දැන්. මොකද? ගයිස් මේ මෙන්න මේක තමයි අපි ගන්න හිතුවේ. මේක ගොඩක් අපිට ගන්න බැරි වුණා, වෙන තැනක් තිබ්බෙත් නෑ. ඉතින් මේක තමයි ගන්න පුළුවන් වුණේ. අපි සෝයා සෝස් එකකුත් ගත්තා. මං අපි ඔයගොල්ලන්ට පෙන්නන්න. සෝයා සෝස් එකකුත් ගත්තා. රුපියල් අඩු ගානට ගත්තා නෑ බඩු. සුපිරි අපේ ගෙදරත් එකක් තියෙනවා. කොහොම හරි මේක කන්න ඕන සැරටම. අම්මා ලීසා ලීසයි ලීක්සුයි දෙකම එකට හම්බුණා. තෝ හායි කියලා බං. බායි. හරි හරි ගයිස්. අපි ගිහිල්ලා ගන්නවා අපට. මේ පස්සේ ගිහින්. හරි එහෙනම් බායි. ආයි මේ හදද්දි සෙට් වෙමු. ගයිස් අපි දැන් කඩන්න යන්නේ. ඕ දැලි දැලි. ඔව් කඩන මේකට දානවා. කොහමද? නට්ටාව. ඔව් අම්බෝ සැරත් වෙනවා. පැකට් එක දෙන්න බලන්න. ඌ බප් මේ තියෙන සැර එක. ආ ආ කිය. ආ. ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ප්‍රතිපති හා අශ්ව විද්‍යා ආචාර්ය මහාචාර්ය නීලිකා වලන්ගේ මහත්මිය පණිවුඩයක් නිකුත් කළා. එක් සමාජ මාධ්‍ය පණිවුඩයක් තබමින් ඇය පවසන්නේ වසර චිකන් ගුන්යා වෛරස් ප්‍රභේදය හඳුනා ගැනීම සඳහා ඔක්ස්ෆර්ඩ් නැනෝපෝර් විශ්ලේෂණ මේක හැදුවාම පස්සේ රතු රතු වෙනවා. අපි මේක දැම්මම කළු වෙනවා. එහෙනම් වතුර ටිකක් දාලා මේවා කරගමු. මේකට දැම්මා. දැන් තියෙන්නේ මේ දෙක මේකට තැඹුණාන් පස්සේ දාන්න. ඒතර බලමු. මෙන්න මේකත් දාන්න ඕනේ. 4 hours later. මේකට හැලුවා අපි බින්දුවක් දානවා. ෆෝකස් වෙන්න යන්න ෆෝකස් වෙනවා. මේ තියෙන්නේ. හරි දැන් තියෙන්නේ ඉතින් මික්සර්. නෑ තව ටිකක් වතුර හලමු. ඔව් තව පොඩ වතුර නෑ නේ තව ටිකක් වතුර වාෂ්ප වෙනවා මගේ ටිකක් වෙලා යද්දි. කවන්න හලමුකෝ තව ටිකක්. කොහොමද දුන්නේ කනවද ටක්. හරි හරි. හරි හරි ෆෝන් එක ඉවරයි. බායි නෑ වැදුන්නේ නෑ වැදුන්නේ. බායි එහෙනම් හදලා මං කද්දි එන්නම්. ගායිස් මගේ රත්තරන් යාළුවනේ ඉස්සෙල්ලාම අපි නෑ ඔයාගේ එක දාන්න මේ. ඔයාගේ එක දාන්න. ඒක දාන්න ඉස්සෙල්ලා. ආ නෑ මගේ එක දාන්නලු. හරි දැන් අයින් වෙන්න අයින් අයින් අයින්. ඕන් මේක ඔක්කොම ටික දාමු. රුපියල් 500. ඔන්න. මේක නෑ ඔයගොල්ලෝ බලන්න ඕනේ. ආ මං නෑ ඉවරයි මං දෙලා ඉවරයි. ඔව් මෙන්න. දාන්න ඕනේ ඔක්කොම. Oh shit. Oh shit. Oh no. Oh no. Oh no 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 no. Oh no. Oh no. Oh no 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 no. හරි. බයි. දැන් දාන්න ඕනේ අපි. නෑ උඩි දැන් දැන් දාන්න එපා දැන් දැන් දාන්න එපා. ඔව් දැන් දාන්න. අරින්න අරින්න බ්‍රෝ මේක අරින්න බ්‍රෝ. දැන් ඒ පොඩි දැන්ම දාන්න එපා. මික්සර් පාරක් දාලා ආ මේ තව තියෙනවනේ. නෑ නෑ ඇති ඇති. අධිකාරිය පසුගිය පියවර ගත්තා. ඒ හේතුවෙන් ඔවුන් විටහි සෙනඟ 6000ක් පමණ අසරණ වී සිටිනවා. ගායිස් මං ඉතුරු ටික දැම්මා. මං ඉතුරු ටිකක් දැම්මා. තව ඒ ටික ගන්න බෑ. හරි එහෙනම් මේකත් දාලා ඉවර වෙලා අපි කද්දි මම සෙට් වෙමු. බයි. මේකට දැම්මා. දැන් තියෙන්නේ මේ දෙක මේකට තැඹුණාන් පස්සේ දාන්න. ඒතර බලමු. මෙන්න මේකත් දාන්න ඕනේ. මේකට හැලුවා අපි බින්දුවක් දානවා. ෆෝකස් වෙන්න යන්න ෆෝකස් වෙනවා. මේ තියෙන්නේ. හරි දැන් තියෙන්නේ ඉතින් මික්සර්. නෑ තව ටිකක් වතුර හලමු. ඔව් තව පොඩ වතුර නෑ නේ තව ටිකක් වතුර වාෂ්ප වෙනවා මගේ ටිකක් වෙලා යද්දි. කවන්න හලමුකෝ තව ටිකක්. කොහොමද දුන්නේ කනවද ටක්. හරි හරි. හරි හරි ෆෝන් එක ඉවරයි. බායි නෑ වැදුන්නේ නෑ වැදුන්නේ. බායි එහෙනම් හදලා මං කද්දි එන්නම්. ගායිස් මගේ රත්තරන් යාළුවනේ ඉස්සෙල්ලාම අපි නෑ ඔයාගේ එක දාන්න මේ. ඔයාගේ එක දාන්න. ඒක දාන්න ඉස්සෙල්ලා. ආ නෑ මගේ එක දාන්නලු. හරි දැන් අයින් වෙන්න අයින් අයින් අයින්. ඕන් මේක ඔක්කොම ටික දාමු. රුපියල් 500. ඔන්න. මේක නෑ ඔයගොල්ලෝ බලන්න ඕනේ. ආ මං නෑ ඉවරයි මං දෙලා ඉවරයි. ඔව් මෙන්න. දාන්න ඕනේ ඔක්කොම. Oh shit. Oh shit. Oh no. Oh no. Oh no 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 no. Oh no. Oh no. Oh no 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 no. හරි. බයි. දැන් දාන්න ඕනේ අපි. නෑ උඩි දැන් දැන් දාන්න එපා දැන් දැන් දාන්න එපා. ඔව් දැන් දාන්න. අරින්න අරින්න බ්‍රෝ මේක අරින්න බ්‍රෝ. දැන් ඒ පොඩි දැන්ම දාන්න එපා. මික්සර් පාරක් දාලා ආ මේ තව තියෙනවනේ. නෑ නෑ ඇති ඇති. අධිකාරිය පසුගිය පියවර ගත්තා. ඒ හේතුවෙන් ඔවුන් විටහි සෙනඟ 6500ක් පමණ අසරණ වී සිටිනවා. ගායිස් මං ඉතුරු ටික දැම්මා. මං ඉතුරු ටිකක් දැම්මා. තව ඒ ටික ගන්න බෑ. හරි එහෙනම් මේකත් දාලා ඉවර වෙලා අපි කද්දි මම සෙට් වෙමු. බයි. Thousand years later. හරි ගයිස් ගොඩ වැඩි වෙලා තුනක්. මෙන්න අපි කාලා සෙට් වෙමුනේ. සැර නෑ. මෙන්න මෙහෙම තිබ්බට මේක මාර කළුයි. මේ වෙන ෆෝන් එකේ රෙකෝඩ් කරන්නේ පොඩ්ඩක් නෝමල් සුදු පාටක් තියෙනවා මේකේ. ඒ තියෙන සුදු මෙන්න බ්ලැක් කොපි. මෙන්න බිව්වද? නෑ. ආ මං හිතුවේ GS එකක් දා මෙන්න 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 මේ ඔය ඔයාගේ පැත්තට ගන්න එතන කියලා. මෙන්න ගයිස් මේක අනිත් පැත්ත හරවන්නේ. කොහේ කොහේ කොහේ? මේ මගේ ෆෝන් එක නෙවෙයි. My friend ගේ ෆෝන් එක. ඔය ෆොටෝ එක ගන්න. හි හි. රත්තරන් ගරුනේ අපි කෑවා. ඈ එක්ස්ට්‍රා එකකුත් කනවා මං. ඔක්කොම කෑවා. අද අපි යන්නේ ක්‍රිකට් ගහන්න. ඔයගොල්ලන්ට මං ක්‍රිකට් ගහන වීඩියෝ බලන්න ඕන නම් මගේ චැනල් එකට ඇවිල්ලා බලන්න. අද වීඩියෝ එක ඉවර නෑ. මං 2000ක කළු කෑම තමයි කන්න වෙන්නේ. මගේ බජට් එක 2000යි. මං කිව්වා ඔයගොල්ලන්ට පටන් ගද්දිම තව සල්ලි ඉතුරුයි. අපි එහෙනම් බලමු රෑට අපි දැන් ක්‍රිකට් ගහනවා. ඒ වීඩියෝ එක බලන්න ඕන නම් මගේ චැනල් එකට මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. I love you. මං ඔයාලට ආදරේ. ඔයාත් මට ආදරේ. අපි ගියා. බයි. නූඩ්ල්ස් එක එච්චර සරයි. ඒත් රහයි. බයි. Thousand years later. ඔයගොල්ලෝ හිතුවා නැති වීඩියෝ එකක් උනේ. අන්තිමට දකින්න නැති. මම මේ දවස් දෙකකට පස්සේ තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් හරිම දුකයි තමයි. මොනා කරන්නද? ඇත්තටම කිව්වොත් මිෂන් එක ෆේල් නෑ මොකෝ සල්ලිත් ඉවරයි ඒ වෙලාවේ 175 මගේ අන්තිමට අතේ තිබ්බේ. ඔව් 175යි. ඉතින් ඒක කළු කෑම කන්නත් තිබ්බා. මට එච්චර හිතන්න බැරි වුණා. මට කොහොමද ඉතුරු ටික කරගන්න බැරි වුණා. මොකෝ මං ඊට පස්සේ මේවා ටිකක් පිස්සා කෑල්ලක් කෑවා. මට තේරෙනවා වැඩි අසමත් කියලා. ඊට පස්සේ මං හිතුවා වීඩියෝ කෑල්ලක් දාන්න ගියෙත් නෑ. එහෙම මම නැවැත්තුවා. ඉතින් මට සොරි. මට සොරි. හොඳේ මගේ අතේ තමයි වැරද්ද. හැබැයි මම මිනි පෙට්ටියක දවස් 3ක් ඉන්නවා. ඒක තුනක් හරි දෙකක් හරි. එකට වඩා නම් කොහොම හරි ඉන්නවා මිනි කොම්පිටිෂන් අයියා පාස් කරන්න යන්නේ අනිවාර්යයෙන්. කොහොම හරි මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මේ වීඩියෝ එක බලන්න. අම්මා මං මේක ඉවර වෙනකන් දෙනවා. පාර්ට් 3 එකක් ගෙනවා හැබැයි. 1 2 3 ගොඩක් දිග එකක් මොකෝ පැය 3ක් විතර තියෙන එක. වත් 10 වෙන්නත් පුළුවන් කරන් දෙන්නේ. Bye guys. ජය වේවා. අනේ අර මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න..